හරි ඔන්න එහෙනම් හදාව මම සුපිරිතනක් බලන්න. ඒ තමයි හම්බන්තොට වරාය නරඹු මධ්‍යස්ථාන තමයි මං ඉන්නේ. ඔන්න දිනවා හම්බන්තොට වරාය. සුපිරි යොට් එකක් තියෙනවා. ටග් බෝට්ටු දෙකක් තියෙනවා. අමතරව මේ පැත්තෙන් පේනවා තෙල් ටැංකි වගේක්. මම හිතන්නේ එතනින් තෙල් පියර් එක තියෙන්නේ. අපි එනං හම්බන්තොට වරාය අතට ගිහිල්ලා බලමු හම්බන්තොට වරාය මොන වගේද කියලා. සුපිරිව සුපිරි යොට් එකක් තියෙනවා. ළඟටම ගිහිල්ලා බලමු. මේ තමයි මේ යොට් එකේ කුඹග. සුපිරි යොට් එකක්. ඇතුළේම සුපිරිටම තියෙනවා. බලමු සූම් කරලා. වාව්, පට්ට ජෙස්කියකුත් තියෙන්නේ. දෙන්නෙක් වැඩ. හම්බන්තොට හාබර් එක මෙන්න මෙතනින් තමයි මවුත් එකට යන්න තියෙන්නේ. රටකින් ගෙනල්ල බාපු යන්නේදනේ. ඒකල්ල මේ යුරෝප් රටකට අරගෙන යනවාදනේ. සුපිරි බඩු ටික පස්සේ සුපිරි වාහන තමා තියෙන්නේ. ඔව්. ඇයි නැවක් අයිල්ල තිබ්බනේ. නැවේ බඩු එක පටවගෙන ගියා. අය ඔක්කොම ජපන් බඩු දේනේනේ. කකුල් දෙක වෙවුලා ගැටෙන්නේ. මේවටනේ ජයමාලු පර්යන්ත කියන්නේ. ඈ පට්ට දොබ කරන්නේ. නැයිනම් මන්ද බහලු පර මේව නමක් ඇති අපේ අර වගේ. ඔව් බහලු පර්යන්ත කියන්නේ. මේක රහුලකට හෙල්ලෙන්නේ නැද වෙදි මේ දැන් මේක මේ මේක මේ රියල් ෆීල් එකනේ. එතකොට යම් පොලෝ හදලා තියෙන ඉතින් කොන්ක්‍රීට් එක හදාලා එතන ඔන්න ඉතින් මේ සුපිරි අවස්ථාවක් ආවා ඔයාලට පෙන්නන්න. වරාය ඇතුළට එනවා ලොකු නැවක්. ඔන්න ටක්බෝට්ටු දෙකෙන් තමයි ඇදගෙන එන්නේ. ඒ නම තමයි ගොවිස්. මේ විදිහට නැව ඇතුළට ගෙනල්ලා මේ ටක්බෝට්ටු දෙකෙන් මේ නැව මේ හරවනවා. දොරවල් දින පැත්ත තමයි ගැටියට ගහන්න. මොම පිටිපස්සෙන් තියෙන එක දොරක් අර ග්ලොවිස් කියන ජීය පොරලංගු තියෙන්නේ උසට ඒලා. ඔය පැත්ත තමයි ගැටියට ගහන්නේ. නැව හැරෙව්ව හරවල ගෙල්ලද පිටිපස්සට ඇදගෙන යනවා. අපි අනිත් පැත්තෙන් ගිහිල්ලා බලමු කොහොමද ගහන්නේ කියලා. ආරයිට් මේ තියෙන්නේ දැන් නැව පියරකට ගැටියට ගහලා තියෙනවා. කවුරු කියන්නේ මේකේ මොනවද කියලා වීඩියෝ එකක් තමයි කියලා.
වෙනවනේ කාර් ඇවිල්ලා මෙන්න මේ නැවට මඩවනවා මේ නැවට කාර් මඩවනවා මම තව ටිකක් සූම් කරලා දෙන්නම් අන්න කාර් එනවා ඇවිල්ලා ඉවරලා නැවට කාර් මඩවනවා මෙන්න මේ පාක් කරලා තියන්නේ ඒව තමයි ඔය නැවට මඩවන්නේ ඔබ බෑඩ් නැති නේ මේ වාහන මොනවද දන්නේ නැහැ නේ වාහන මොනවද දන්නේ නැහැ නේ ඉතින් තවත් දෙයක් පෙන්වන්න ඕන වුණා මේ හම්බන්තොට වරාය ඇතුලේ තියෙන නෞකාවක් සක්බෝට්ටු දෙකකින් ලියට අරගෙන යනවා මේකේ මොනවද ගෙනාවි කියලා නම් මම හරියටම දන්නේ නැහැ ඒක බඩු ගෙනාපු බඩු බාලේ ඉවර වෙලා ඒ කට්ටිය ආපහු යන්න තමයි දැන් මේ පිටත් වෙන්නේ මොකද ලයිට් එක කියන මේ පැත්තට වෙන්නේ බෑරි තහරිද තියෙන්නේ අර මං ඔයාලට දවාලේ පෙන්වන්නේ හාව මවුත් එක ආන් එතනින් තමයි මේ නැවත් එළියට දාන්නේ මම ඔයාලට මේ විශේෂ දෙයක් දෙන්නන්න ඕනා කා කැරියර් එක මෙන්න මේ කඩේකින් දැන් මෙතනින් තමයි දොරක් ඔය දෙන්නේ අතුරින් තාර එහෙම ඇටියට බාවන්නේ මේකේ තව පිටිපස්සෙත් මේ දොරක් තියෙනවා මම නැවේ කූව එක එහෙම එළියට බහින්නේ බහින් මෙතනින් තමයි නැවේ කට්ටිය එළියට බහින්නේ ඔන්න පිටිපස්සෙන් උට්ටක් දෙකක් තියෙනවා ඒකෙන් නම හරවලා දෙනවා රයිට් දැන් නම් ටක් දෙකෙන් අතරලා වගේ තියෙන්නේ නැව යනවා නැවේ කන්ට්‍රෝල් එකෙන් පට්ටම පට්ට සයිස් නැවක් ඇඟත්ත කිරවන එක දැකෙද්දි මේරියන ඉස්සරහින් ඇදගෙන ගිය පුටක් එක එතකොට මේරියන පිටිපස්සෙන් තල්ලු කර පුටක් එක මේ කට්ටිය මේ ටක් දෙකෙන් කරන්නේ මේ නැව චැනල් එකට හරවලා දෙන එක විතරයි ඊට පස්සේ නැව ස්ටාර්ට් කරගෙන යනවා දැන් ඔයාලට මේ කරුවල නිසා පේන්නේ නැහැ මම සූම් කරන බල මේ සිටිපාට චූටි මේ වතුර පාරක් ඇවිස්සෙන්නේ ඉරක් වගේ යන්නේ ඒ තමයි දැන් ඒ පොපුලර් එන්ජින් දාලා පොපුලර් වැඩ කරනවා මෙන්න මෙතන තමයි වාහන බාන අනිත් දොර තියෙන්නේ එහෙමයි නේ කොහොමද සයිස් එක අපි බලමු දැන් මේක මවුත් එකෙන් එළියට යන එකේ පොඩි වීඩියෝ ගැල්ලක් මම ගන්න ඒකත් මේක දාන්න මේ මෙතන ඉස්සර වදර කරලා තියෙන ටග් එකක් I love it.